ඔන්න අද වීඩියෝ එකෙන් අපි ඔයාලව එක් කරගෙන යන්නේ USA වල තියෙන හෑන්ඩ් කාර් වොෂ් එකකට. ඉතින් මීට කලින් මම වීඩියෝ එකක් කරා මෙහි තියෙන drive through car wash එක කොහොමද ඒක ඉදේ සිස්ටම් එකේ ඉදේ වෙන්නේ කොහොමද කියලා. ඉතින් ඒ වීඩියෝ එක ඔයාලට මිස් වුණා නම් මම ලින්ක් එක දාන්නම්. උඩින් ඒකත් බලන්න. ඉතින් USA වල මේ කාර් වොෂ් කරන එක එක විදි තියෙනවා. ඒවෙන් එක එක තමයි මේ ඔයාලත් එක්ක ෂෙයා කරන්නේ. ඉතින් drive through car wash එක ගැන මම කියවනේ ඒක මම වීඩියෝ එකක් කලින් කරලා තියෙන එක බලන්න. දැන් අද යන්නේ hand car wash එකට. එතන තියෙන ඒ වගේ තැනුත් මෙහි හැම සිටි එකකම හැම තැනම වගේ හදලා තියෙන මිනිස්සුන්ට එතනට කායක දාලා එතන එක එක තියෙනවා වොෂ් කරගන්න සෝප් වලට වැකියුම් වලට ඒ වගේ දේවල් තියෙන. ඉතින් ඒක මේ සල්ලි දාලා කොයින්ස් දාලා තමන්ටම කරගන්න පුළුවන්. ඉතින් ඒක තමයි අද පෙන්වන්නේ. ඒ වගේම තමයි තවත් විදිහක් තියෙනවා කායක ඒ වගේ වොෂ් කරන කට්ටිය ඉන්නවා. ඒ වගේ තැනකට දීලත් කායක වොෂ් කරගන්න පුළුවන්. එතකොට එහෙම කරගන්න ඕන නම් ඒකෙත් එක එක කැටගරිස් තියෙනවා. එක එක ප්‍රයිසස් වලට කොහොමද කරන්න ඕනේ කියලා. ඉතින් එහෙම කරලා දෙන කට්ටියකට කායක දෙන්නත් පුළුවන්. එතකොට ඒගොල්ලෝ අපි සිලෙක්ට් කරගන්න කැටගරි එක අනුව වොෂ් කරලා කායක ෆුල් ක්ලීන් කරලා ෂීට් ක්ලීන් කරලා වැක්ස් කරලා ඒ වගේ ඔක්කොම කරලා කායක අපිට බාර දෙනවා. ඉතින් එහෙම ක්‍රමයකුත් තියෙනවා. ඒක තමන් කරගන්න නැත්නම් එහෙම දීලා කරගන්න පුළුවන්. ඒක ටිකක් විතර ගණන් වැඩි. ඒ වුණාට ඒකෙත් එක එක පැකේජස් තියෙනවා. ඉතින් අනිත් විදිහ තමයි ඉතින් සාමාන්‍යයෙන් ගෙදරක නම් ඉන්නේ අපි ලංකාවේදී කරන්නේ ටැප් එකට අර ගහලා තමන්ම කරගන්න හෝස් එකක් වගේ යූස් කරලා. ඉතින් ඒ විදිහ කරගන්න පුළුවන්. ඉතින් අපි ඉන්නේ දැන් අපාර්ට්මන්ට් එකක නේ. හින්දා අපිට ඒ වගේ දෙයක් අපිටම කරගන්න බෑ. ඉතින් අපි අර ඔප්ෂන් තුන තමයි යූස් කරන්නේ. drive through එක මේ hand wash එක එහෙම නැත්නම් අර දීලා කරගන්න විදිහ. ඉතින් මේ දේවල් අපි ඔයාලත් එක්ක ෂෙයා කරන්නේ ඔයාලටත් අර අයිඩියා එකක් ගන්න කොහොමද මේ රටවල් වල දේවල් තියෙන්නේ කියලා පෙන්වන්න තමයි. ඉතින් එහෙම දේවල් තියෙනවා කියලා පෙන්වන්න තමයි ඉතින් මේ වීඩියෝ කරන්නේ ඇත්තටම. ඉතින් වීඩියෝ එකත් එක්කම ඉන්න අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු. මම පෙන්වන්නම් කොහොමද කරගන්න කියලා. අපි එතනට දැන් යන්න තමයි රෙඩි වෙලා ඉන්නේ. ඉතින් මේ කාර් වොෂ් කරන තැන මේ වගේ අවශ්‍ය කරන ටවල්ස් ඇතුළ ක්ලීන් කරගන්න ඕනේ ඒවත් අපිට සල්ලි දීලා ගන්න පුළුවන්. ඒ වගේ chance එකකුත් මෙතන දීලා තියෙනවා. එක එක රැග්ස් ටවල්ස් වර්ග ගන්න පුළුවන්. ඒවයි ප්‍රයිසස් එක මෙතන ඉන්ඩිකේට් කරලා තියෙනවා. ඒ වගේ තමයි ඉතින් පහසුකම් තියෙන්නේ. ඉතින් ඊළඟට මේ ඔයාලා දකින්නේ මෙතනින් තමයි අපි කොයින්ස් ගන්න ඕනි. දැන් අපි ගාව කොයින්ස් නැත්නම් අපිට මෙතනින් සල්ලි දාලා කොයින්ස් ගන්න පුළුවන්. ඉතින් මෙතන ඩොලර් 1 5 10 20 කියන කොළ තමයි ඇක්සෙප්ට් කරන්නේ. ඉතින් ඒ ගානට අපිට සල්ලි කොයින්ස් යටින් වැටෙනවා. මොකද කොයින්ස් දාලා තමයි අපි වොෂ් එක කරගන්න ඕනි. 7.25 ඒවා මං හිතන්නේ දාන්න ඕනේ. ඔව් අපි ඩොලර් එකක් දැම්මහම දැන් අපිට 7.25 ඒවා කොයින්ස් තමයි මේ වැටෙන්නේ. ඉතින් අපේ කායක ගොඩක් ඩර්ටි වෙලා තියෙද්දි තමයි අපි මෙතනට ආවේ. අපි අර ගස් යට එහෙම නතර කරලා තියෙන හින්දා කුරුල්ල ජරා කරපු ඒවා තියෙනවා, දූවිලි වැදුන ඒවා තියෙනවා. ඉතින් මේ ඔක්කොම තියෙද්දි තමයි අපි ආවේ වොෂ් කරගන්න. ඉතින් හෑන්ඩ් වොෂ් එක කරනකොට ඉතින් අපි ගොඩක් අර අතුල්ලලා එහෙම කරගන්න ඕනේ.
ඉතින් මේ වගේ එතනට හරියටම සෙන්ටර් එකට අපි කායක නතර කරගන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා ඇති වටේම අර හෝසස් දාලා තියෙනවා වතුර එන ඒවා, සෝප් එන ඒවා, එක එක ස්ප්‍රේ කරන ඒවා. මේ විදිහට තමයි ඒ තැන් හදලා තියෙන්නේ. මේ තියෙන්නේ කොයින්ස් දාන තැන. මෙතන එක මේ වගේ ඔප්ෂන් තියෙනවා කායක රින්ස් කරගන්න, සෝප්, බක් රිමූවර්, වැක්ස් කරගන්න, ඒ වගේ දේවල් තියෙනවා. ටයර් ක්ලීනින් වලට වෙනම එකක් තියෙනවා. ඉතින් ඒ වගේ අර අතන ඔයාලට පේනවා ඉතින් කෑෂ් දාන්න තියෙනවා. ඉතින් ඉන්ස්ට්‍රක්ෂන් ෆලෝ කරලා ඒ විදිහට අපිට මේ මෙතනින් අපිට අවශ්‍ය වොෂ් එක මොකක්ද කියලා තෝරගන්න. ඉතින් මෙතන තියෙනවානේ quartz only කියලා. ඉතින් 725 ඒවා දාන්න ඕනේ. ඉතින් 125ක් දැම්මම තමයි මේක ඔන් වෙන්නේ. උඩින් පෙන්නනවා දාන්න ඕනි ගාන. ඉතින් දැන් මේ අපි සල්ලි දාන ගමන් ඉන්නේ. ඔයාලට පේනවා ඇති. මේ විදිහට තමයි මෙතන මේ සිස්ටම් එක හදලා තියෙන්නේ. ඉතින් මේ විදිහට ඊට පස්සේ අපිට මේක කරකවල අපි ඉස්සෙල්ලම අපි වතුර පාරක් අල්ලගෙන අපි රින්ස් එකට දාගන්න ඉන්නේ. මොකද අපේ කායකේ ටිකක් වැඩිපුර අර වේලිච්ච වගේ කුණු බැඳිලා තිබුණ නිසා. ඒකේ සල්ලි දානවත් එක්ක මෙතනින් මේක ඔන්න වෙනවා. ඔයාලට පේනවා ඇති ලොකු වතුර පාරක් එනවා. වතුර පාර අල්ලගත්තට පස්සේ අපි මෙතන මේ සෝප් එන එක තමයි ගත්තේ. ඒක දාලා අර අතුල්ලන්නේ. ඉතින් ඒක මේ වගේ අපි අතින් හොද ගන්න ඕනි. ඒකේ ඔටෝමැටිකලි අර සෝප් ඒක එනවා. ඒකෙන් ඇතුළම අර තියෙන කුණු ඒවා ඔක්කොම යනවා. පස්සේ ආපහු ඒකට වතුර පාරක් අපි අල්ල ගන්නවා. එතනින් ඉතින් ඉවරයි. ඊට පස්සේ මෙතන ඔයාලට පේනවා ඇති කායක ඇතුලේ වැකියුම් කරගන්න, කායක පිහද ගන්න, ඒ වගේ එතන ඉස්සරහ දාලා තියෙනවා. ඉතින් ඒකත් අපිට අර වගේම කොයින්ස් දාලා වැකියුම් එක ඔන් කරගෙන ඇතුලේ වැකියුම් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් අපි ඕනේ නම් අපිට වැක්ස් කරගන්න පුළුවන්. ඉතින් එතකොට හොඳ පෙනුමක් කායකට එනවා. අපි ඒකට වැක්ස් එකක් යූස් කරනවා. මේ වගේ ඒක අපි අරගෙන තියෙන්නේ. ඉතින් ඒක දාලා ටවල් එකක් දාලා ඒක වැක්ස් කරාම කාර් එක අර හොඳ ෂයින් එකකුත් එක්ක එනවා. ඉතින් ඔය මේ වගේ දේවල් තමයි අඩු මුදලට මෙහෙ කරගන්න තියෙන කාර් වොෂ්. ඉතින් මං හිතනවා ඔයාලට අයිඩියා එකක් එන්න ඇති මෙහි තියෙන කොහොමද අපිට පහසුකම් මිනිස්සුන්ට දීලා තියෙන්නේ කියලා. ඉතින් වැඩ කරගන්න ලේසි වෙන්න.
ඉතින් මං හිතනවා මේ වීඩියෝ එකටත් ඔයාලා කැමති වෙන්නේ නැති කියලා. ඉතින් අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. අපි ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් ළඟදිම හම්බෙමු.